ජනතාවට කිව්වේ 20 වෙනි සංශෝධනයක් ගෙනල්ලා 19 අඩුපාඩු මකා ගන්නා බව. නමුත් ඉන් ඔබට ගිහිල්ලා 20 වෙනි සංශෝධනය මගින් රටේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සමස්තයක් වශයෙන් අනාගතයේදී ක්‍රියාත්මක කරගන්නට බැරි විකෘති අංගවිකල ව්‍යවස්ථාවක් බවට පත්වෙන සංශෝධනයක් තමයි විශ්ව සංශෝධනයෙන් ඉදිරිපත් කරලා තියෙන්නේ. කොටිම කියනවා නම් මේ වෙන්නේ ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාට මේ රටේ ජනාධිපති වීම සඳහා හදපු සේද මාවත තමයි 19 වෙනි සංශෝධනය කියන්නේ. ඒ 19 වෙනි සංශෝධනය සම්මත නොවන්නට එතුමාට සංසාර විදිවත් මේ රටේ ජනාධිපති තියා ජනාධිපති අපේක්ෂකයෙක්වත් වෙන්න අවස්ථාව ලැබෙන්නේ නැහැ. එහෙමනම් එතුමා ජනාධිපති ධූරයට ගෙනාපු සේද මාවතට තමයි දැන් එතුමා ගල්මුගුරු පහරවල් ගහලා ඒක විනාශ කරන්න මේ උත්සාහ කරන්නේ. මේකේ ප්‍රතිඵලය මේකේ භයානකකම පිළිබඳව අපේ ආණ්ඩුවේ වගකීම් තාම තේරුම් අරගෙන නැති බව බොහොම පැහැදිලියි. මේ 20 වෙනි සංශෝධනය සම්මත වුණොත් එම වර්තමාන ජනාධිපතිතුමාට ඉදිරි අවුරුදු දෙක තුනක කාලය තුල ජනාධිපති ධූරය නැමැති ඒ බලවත් අසිපත මුවහත් කිරීම තමයි කරන්න සිද්ධ වෙන්නේ. හැබැයි ඒ මුවහත් කරපු අසිපත ඔහුගේ අනුප්‍රාප්තිකයට ඔහුගෙන් පස්සෙපත් වෙන ජනාධිපතිවරයාගේ අතටපත් වුණාට පස්සේ ඒ අසිපතෙන්ම තමයි වර්තමාන ජනාධිපතිතුමාගේ ගෙලසිඳලන්නේ කියන එක වර්තමාන ආණ්ඩුව තාම අපේ ආණ්ඩුව තීරුම් අරගෙන නැහැ. ඒක තමයි මේකේ තියෙන භයානකකම. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.